අද දවසේ ඉගෙන ගන්න recursion function. ඒකට function එකක් වගේම එහෙම නැත්නම් function එකක self view එකක් තමයි අපි අද දවසේ බලන්න පුරුදු වෙන්නේ කතා කරන්නේ. මේ recursion කියන කොටස පාවිච්චි කරලා අපිට ලොකු වැඩක් කරගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය loop එක වල ගන්නවා අපිට loop එකක් හදාගත්තට පස්සේ එයාගේ condition එක false වෙනකම් එයාගේ content එක run වෙන එක සිද්ධ වෙනවා. දැන් එතකොට recursion එක සිද්ධ වෙන්නේ සාමාන්‍යයෙන් function එකක් එකපාරක් අපි main function එකට call කරගත්තට පස්සේ මේ function එක ඒ විසින්ම නැවත නැවතත් එයාව ක්‍රියාත්මක කරගන්නවා නම් ඒකෙදි පාවිච්චි වෙන recursion function. හරි. එතකොට ඒ තමයි සරල idea එක. අපි බලමු මොනවද අද දවසේ පාඩමෙන් අපිට ගන්න පුළුවන් දේවල් කියලා. එතකොට ඉස්සරවම understand the concept of recursion. recursion කියන concept එක ගැන අවබෝධයක් ගන්න පුළුවන්. ඊට පස්සේ write recursive function. recursive function කොහොමද අපි හදන්නේ? ඊට පස්සේ මේ වගේ තියෙන advantages සහ disadvantages මොනවද? Understand the difference of recursion and iteration. ඒ කියන්නේ loop සහ recursion වල තියෙන වෙනස්කම් මොනවද කියලා කතා කරනවා අපි. Applications of recursion. මේ recursion වලට අදාළව භාවිත කරන application මේ විදිහට මේ මාතෘකාව ටික තමයි කතා කරන්නේ. මේක ලොකු content එකක් තියෙන පාඩමක් නෙමෙයි. ඒ වුණාට මේකේ භාවිතයන් අපිට සාමාන්‍යයෙන් අවශ්‍ය වෙනවා. හරි. ඉස්සරහම බලමු මොකද්ද මේ recursion කියන්නේ කියලා. A recursive function is a function that calls itself either directly or indirectly through another function. එතකොට මේකෙන් කියලා තියෙනවා මොකද්ද මේ recursive function එක කියන්නේ කියලා. එයා විසින්ම directly හරි indirectly හරි වෙනත් function එකක් මගින් මෙයාවම call කරගන්න එක තමයි සිද්ධ වෙන්නේ මේ කියන recursion function එකේ. A recursive function is called a solve a problem. මොකක් හරි ගැටලුවකට අදාළව තමයි මේ recursive function එක හදන්නේ. එතකොට දැන් ඔයාලා ඉස්සරහට අපි කතා කරද්දී තේරුම් ගන්න පුළුවන් මෙයාගේ වැඩ ටික කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඒතර අමාරු දෙයක් නෙවෙයි. ඒනකට සමහර concept තියෙනවා එයා විසින්ම call කරගන්න නිසා සාමාන්‍ය පොඩ්ඩක් complicated වගේ තේරෙන්න පුළුවන්. The function actually knows how to solve only the simplest cases or all base cases. මේකෙදි ප්‍රධාන කොටසක් තියෙනවා බේස් එක කියලා. එතකොට මේ බේස් එක කියන එක දැන් උදාහරණයකට කිව්වොත් ඔයාලා දන්නවා if condition එකක් ගත්තොත් මේකේ condition එක මත depend වෙලා තමයි එයාගේ flow එක control වෙන්නේ. එතකොට ඒ වගේම දැන් අපි මේ කතා කරන recursion එකේ base කියන කොටස base කරගෙන තමයි මෙයාගේ නැවත call වෙන එක සිද්ධ වෙන්නේ. If the function is called with the base case, the function simply returns a result. එතකොට base case එකට අදාළව condition එක true වුණොත් කෙලින්ම එයාගේ final output එක result එක return කරනවා තමයි කියන්නේ. දැනට මෙහෙම කිව්වට ඔයාලට අවබෝධයක් එකපාරට යන්නේ නැහැ. example එක කතා කරද්දී බලමු කොහොමද සිද්ධ වෙන්නේ කියලා. If the function is called with a more complex problem, the function divides the problem into two conceptual pieces. එතකොට ඕනම කොටසක් අපි ප්‍රධාන කොටස් දෙකකට තමයි මේ recursive function වල කතා කරන්නේ. A piece that the function knows how to do and a piece that function does not know how to do. ඒක කොටසක් තියෙනවා හරියට මේක වැඩ කරන්නේ කොහොමද කියලා දැනගෙන එයාගේ ක්‍රියාවලිය සිද්ධ වෙන එකක් ඊළඟ තියෙනවා. කොහොමද සිද්ධ වෙන්නේ කියලා දන්නේ නැතුව එයාගේ ඒ දන්නේ නැති කොටසට අදාළව ක්‍රියාත්මක වෙන කොටසක් තියෙනවා. To make recursive feasibility, the later phase must reassemble the original problem, but the slightly simple or slightly smaller version of the original problem. This new problem looks like the original problem. The function calls a fresh copy of itself to go to work on the smaller problem. This is recursive call or recursion step. දැන් මේ කියන්නේ මොකක්ද කියලා example එකක් එක්ක කියන්නම්. මෙයා ගැන ඒ කියන්නේ මෙයාව call කරගන්න එක ගැන තමයි කියන්නේ. example එකට ගියාට පස්සේ තේරුම් ගන්න පුළුවන් concept එක. Recursion is the process of repeating items in a self similar way. repeat කරන එක තමයි මෙයාගේ basic ම
කොටස වෙන්නේ. එතකොට ඒක සිද්ධ කරන්න බේස් කේස් එක කියලා එකක්. ඊට පස්සේ එයාට ගොඩක් වෙලාවට අපේ ප්‍රොබ්ලම් එක pieces දෙකකට අපි කඩා ගන්නවා. එකක් how to know and අනිත් එක තමයි අපි මොකද්ද වෙන්නේ කියලා දන්නේ නැතුව ක්‍රියාත්මක කරන කොටස. මේ වගේ කොටස් දෙකක් තියෙනවා. In programming language, if the program allow use to call a function inside the same function. සරලව වෙන්නේ function එකක් එයාවම නැවත නැවත එයා විසින්ම call කරගන්නවා. දැන් අපි සරලවම function එකක් ගත්තොත් integer my function කියලා මෙහෙම දාලා return hello මේක දාලා තිබ්බගෙන් දැන් මෙයාව අපි මේ function එක call කරනවා නම් my function කියන මෙයාගේ name එක මගෙන් call කරන්න ඕනේ. දැන් මේ විදිහට එකපාරක් call කරාට පස්සේ මෙයාගේ function එකට ඇවිල්ලා මේ ටික ඉවර කරලා يعني එයාගේ content එක ඉවර කරලා එයා exit වෙනවා. හැබැයි දැන් මේ recursive function කියන එක මේ විදිහට එකපාරක් call කරාට පස්සේ එයාගේ block එක ක්‍රියාත්මක වෙලා ඒක return වෙන්න යනකොටත් නැවතත් මෙතන call වෙන්නේ එයාවම. my fun මේ විදිහට ඒ function එකම නැවතත් call වෙලා එයාව run වෙනවා. ඊට පස්සේ නැවතත් ওই විදිහට ඇවිල්ලා ওই විදිහට එයාගේ process එක සිද්ධ වෙනවා. දැන් එතකොට මෙයාව නිකන් අර loop එකක් වගේ infinite call වෙන සිද්ධියක් තමයි මේක වෙන්නේ. හැබැයි දැන් අවශ්‍ය අපිට මේක දැන් හැම වෙලේම loop වෙවි තියෙන එක අවශ්‍ය නැහැ. loop එක නැවත නැවත repeat වෙවි තියෙන එක අවශ්‍ය නැහැ. එතකොට අපිට condition එකක් base කරලා මේකෙදි ඉස්සලා කිව්වා වගේ base case එකක් අපි use කරලා එයාලගේ exit වෙන එක අපිට හදන්න පුළුවන්. එතකොට අපි කිව්වා කොටස් දෙකක් තියෙනවා කියලා part එකක් මේකේ program එකේ මොකද්ද වෙන්නේ කියලා දැනගෙන ක්‍රියාත්මක වෙන කොටස අනිත් එක තමයි නොදැන ක්‍රියාත්මක වෙන කොටස. ඒ විදිහට කොටස් දෙකක් තියෙනවා මේකෙදි හරීම base case එකට අදාළ මොකක් හරි condition එකක් තියෙනවා නම් x සමාන 2කට මේ වගේ එකක් බැලුවොත් එහෙම මේ x කියන එක කෙනා 1ට සමාන වුණොත් උන්න ඊට පස්සේ return කියන එකට අදාළව output එක බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් මේක if condition එකක් විදිහට තමයි දාලා තියෙන්නේ. ඊට පස්සේ else එක හරහා ගිහිල්ලා මේකේ තියෙනවා my function අපි දැන් දුන්නේ x කියලානේ x ට අදාළව x - 1 මේ වගේ එයාගේ විසින්ම call කරගෙන යන විදිහක් තමයි තියෙන්නේ. example එකක් කතා කරමු. එතකොට තේරුම් ගන්න පුළුවන්. හරි. මේ තියෙන්නේ recursive function එකක්. ඒකට අදාළව මෙයාගේ block එක තියෙන විදිය. void කියලා දාලා තියෙන data type එක. මේ void කියන එකෙන් mean වෙන්නේ කිසිම data type එකක් ගැන specify කරලා කියලා නැහැ. integer ද float ද double ද character ද මේ විදිහට කියලා නැහැ. මේ void කියලා දාලා තිබ්බොත් පස්සේ අපිට පුළුවන් මෙයාගේ output එක මේ valid ඕන data type එකකින් ගන්න. void කියලා කියන්නේ සාමාන්‍ය හිතන්න මේ ඕනම එකකට පාවිච්චි කරන්න පුළුවන් පොදු එකක්. හැබැයි අවසානයේට අපිට ඕන නම් මෙයාව ස්පෙસિෆයි කරලා integer වලින් ඕන නම් මෙයාව integer වලින් ගන්න පුළුවන්. float වලින් ඕන නම් float වලින් ගන්න පුළුවන්. හැබැයි ඔයාලා දන්නවා integer වලින් හැදුවොත් අපි integerම output එකක් ගන්නවා නැත්නම් අපිට හරිම output එකක් බලා ගන්න වෙන්නේ නැහැ. වැරදි output බලා ගන්න පුළුවන්. මේ විදිහට void දාලා ගත්තොත් void එකේදී ඊට පස්සේ ඕනනම් අපිට integer එකකින් convert කරලා ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ඒකත් ඔළුවේ තියාගන්න පොඩ්ඩක්. ඊට පස්සේ void recursion. මේ තියෙන්නේ function එකේ name එක. මේ තියෙන්නේ නැවත එයාගේ ඇතුලේ එයාවම call කරලා. එතකොට මේ දෙන්න මේ විදිහට infinite විදිහට call කරගන්න එක සිද්ධ කරනවා. function calls itself. එයාවම එයා විසින් call කරගන්නවා. අපි එකපාරක් main function එකේදී මෙයාව call කරන්න ඕනේ. එතකොට මෙයාව active වෙන්නේ. active වුණාට පස්සේ මෙයාගේ process එක යනවා අපිට බලා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි recursion එකේ මේ basic දේවල් ටික සිද්ධ වෙන්නේ. දැන් ඔය idea එක තියාගෙන අපි ඉස්සරහා තියෙන කොටස් ටික බලමු මොකද වෙන්නේ කියලා. The C programming language support recursion. A function to call itself. But while using recursion, programmers need to be careful to define an exit condition from the condition. Otherwise, it will go into infinite loop. මම මේක කිව්වා අපි දෙන condition එක අනිවාර්යෙන් යම් කිසි තැනකින් නතර වෙන්න තමයි දෙන්න ඕනේ. condition එකක් නේ.
එක්කෝ යම් කිසි අවස්ථාවක true වෙන්න එහෙම නැත්නම් false වෙන්න. මේ දෙකෙන් එකක් වෙන්න අනිවාර්යෙන් condition එක අපි base කරලා හදන්න ඕනේ. එයාව base වෙලා තමයි එතකොට මෙයාගේ වාර ගන්න තීරණය වෙන්නේ. බැරි වෙලා හරි base condition එක හරියට හදලා තිබ්බ නැත්නම් අපිට infinite loop එකක් විදිහට මෙයාව එයා විසින්ම එයාම call කරගන්නවා බලා ගන්න පුළුවන්. ඒතර කිසිම output එකක් අපිට display වෙන්නේ නැහැ. ඒ කියන්නේ normal මොනවා හරි printf නම් message තිබ්බොත් ඒවා බලා ගන්න පුළුවන්. ඊට අමතරව මොකුත් නැත්තම් දැන් මේ example එක වගේ කතා කරොත් එහෙම මේකේ මොකුත් print වෙන්න දෙයක් දාන්න. එයා විසින්ම call කරගෙන විතරයි දෙන්නේ. ඒතර මෙයාට අපිට කිසිම block එකක් නැහැ වෙන. ඒතර මේකේ output එකක් එන්නේ නැහැ. program එක දිගින් දිගටම run වෙවි තියෙනවා. ඔක තමයි සිද්ධ වෙන්නේ. Recursive functions are very useful to solve many mathematical problems, such as calculating factorial of a number, generating Fibonacci series. මේ වගේ example වල තමයි මේ recursive functions. එනික recursion කියන එක අපි basically පාවිච්චි කරන්නේ. ඊට පස්සේ how to write recursion. Recursion එක කොහොමද ලියන්නේ? Two problem must be written in a recursive form. පළවෙනි එක තමයි අපේ problem එක අපි ලියන්න ඕන recursive form එකක් විදියට. ඊට පස්සේ the problem statement must include the supporting condition. ඉස්සෙල්ලා කිව්වා base case එකක් එහෙම නැත්නම් condition එකක් දාන්න ඕන කියලා. ඒ case එක එහෙම නැත්නම් ඒ base වෙන්නේ ඒ case එක මත. ඒතකොට case එකක් අපි දැම්මට පස්සේ condition එකක් විදියට base එකක් හැදුවට පස්සේ base condition එකක් හැදුවට පස්සේ condition එක කියන විදිහට තමයි මෙයාගේ ඉතුරු වැඩ කටයුතු ටික සිද්ධ වෙන්නේ. ඒතකොට ප්‍රධාන විදිහට recursive එකක් අපි recursive විදිහට problem එක solve කරද්දී ඉස්සරම recursive form එකෙන් අපි ලියා ගන්න ඕනේ. ඊට පස්සේ statement ටිකට අදාළව support එකක් වෙන විදිහට condition එක හදන්න. ඒ කියන්නේ infinite යන නැති වෙන්න යම් කිසි තැනක මේක run වෙලා නවතින්න. මේ විදිහට හදන්න ඕනේ. එතකොට මේක වැඩ කරන්නේ කොහොමද කියලා තියෙනවා. The recursive function calls are not executed immediately. දැන් normal අපි x සමානයි 2යි කියලා දීලා x සමානයි x ගන්න 2 කියලා දුන්න ගමන් අපි දන්නවා x ගාවිය 4යි කියලා. හැබැයි මේ විදිහට එකපාරට immediately ගන්න පුළුවන් දෙයක් නෙමෙයි මේ කියන recursion එක. මෙයාගේ ඇතුළේම call වෙන හින්දා ඒ අදාළ process ටික run වෙන නිසා immediately වැඩ කරන්නේ නැහැ. They are placed on a stack until the condition that terminates base condition. The recursion is encountered. Base condition එක තෘප්ත වෙන තාක් මේක නැවත call වෙවි run වෙනවා. Base condition එක තෘප්ත වුණාට පස්සේ නැත්තම් අපි හිතමු x සමාන 1. අපි දුන්න value එක හිතමු 9 කියලා. එකින් එක අපි අඩු කරනවා එතකොට. x minus දාගමු. එතකොට අපි දන්නවා එක අඩු වෙනවා කියලා. එතකොට ඉස්සරම 8 එනවා. 6 එනවා. බොහොම ඇවිල්ලා 1 එනවා. 1 ආවට පස්සේ මෙන්න කියලා දෙන x සමාන 2කට. ඒ මොනොත් return. උදාහරණට x හරි මොකක් හරි තියෙන එක. ඒක තමයි normally සිද්ධ වෙන්නේ. encountered කියලා කියන්නේ මේ base condition එක තෘප්ත වුණාට පස්සේ එතනින් එහාට මේක terminate වෙලා යන එක. program එක terminate වෙලා යනවා. The function calls are then executed in reverse order as they are popped off the stack. දැන් මේ reverse order එකට අදාළව වෙන විදිහ පැහැදිලි කරන්න example එකකින්. example ඉස්සරහට තියෙනවා දැනට මේ තාම background එක පැහැදිලි කරගෙන යන්නේ. ඒ වගේම මම ඉස්සෙල්ලත් කිව්වා මේක ලොකු පාඩමක් නෙමෙයි පොඩි පාඩමක්. ඒ වුණාට content එක සාමාන්‍ය හොඳයි. ඒ කියන්නේ ලොකුවට අපිට වැඩක් කරගන්න පුළුවන් content එකක් මේකේ තියෙනවා. ඉතින් මේක ගැන අවබෝධයක් තියාගන්න.